සිරු දිනාටම ආයුබෝවන්. ක්‍රිප්ටෝ සිංහල YouTube නාලිකාවට මම ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. මම ධනංජය සඳරුවන්. ඔන්න මේ දවස්වල හුඟ දෙනෙක් කතා කරන B app එක ගැන තමයි අද මම කතා කරන්න යන්නේ. B network එක සම්බන්ධව. ඔන්න ඔයාලට කිසිදු මුදලක් ආයෝජනය නොකර නොමිලේ ක්‍රිප්ටෝ earn කරන්න පුළුවන් platform එකක් තමයි මේ B network කියලා කියන්නේ. තාමත් earn කරන්න පටන් ගත්තේ නැත්නම් මේ වීඩියෝ එක බලලා අනිවාර්යයෙන්ම පටන් ගන්න හේතුව තමයි මේ coin එක දැන් list වෙන්න નિયમિતයි. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේක තමයි මෙයාලගේ ප්‍රධාන වෙබ්සයිට් එක. මෙන්න මේකේ මේගොල්ලෝ සම්පූර්ණ හැඳින්වීමක් කරලා තියෙනවා. ඒ වගේම නිවුස් ලබා දීලා තියෙනවා. ඒ වගේම මෙන්න මේ ඇප් එක ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ඇප් ස්ටෝර් හරහා, Google Play Store හරහා, ඒ වගේම direct APK එකක් විදිහට ඩවුන්ලෝඩ් කරගෙන ෆෝන් එකට ඉන්ස්ටෝල් කර ගැනීමේ හැකියාව ලබා දීලා තියෙනවා. ඉතින් අපි white paper ගැන මුලින්ම කතා කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න B network එකේ white paper එක මේගොල්ලෝ ලබා දීලා තියෙනවා. මෙතනදී මේගොල්ලෝගේ හැඳින්වීම, ඊළඟට vision එක, project details මේ හැම දෙයක්ම මේගොල්ලෝ ලබා දීලා තියෙනවා. ඔයාලට පුළුවන් මේක කියවලා මෙන්න මේ platform එක ගැන දළ අවබෝධයක් ලබා ගන්න. ඉතින් මෙන්න මේක කරන්න කියන්න හේතුව තමයි මෙන්න මේගොල්ලෝ දැන් අපිට ලබා දීලා තියෙනවා මේකේ ටෝකන් එකක වටිනාකම කීයද කියලා. මෙන්න මේකේ ටෝකන් 100ක් ඔයා ලබා ගන්නවා කියන්නේ USDT එකක් හොයා ගත්තා වගේ වැඩක්. ඉතින් ටෝකන් 100ක් සමානයි USDT එකක්. ඒක නිසා ඉක්මනට මේක පටන් ගන්නවට හොඳ මුදලක් මේකෙදි earn කර ගැනීමේ හැකියාව ලැබෙනවා. හරි, දැන් මම කියලා දෙන්නම් කොහොමද මේකේ වැඩ කරන්නේ කියලා. description එකේ තියෙන link එක touch කරගත්තාම මේ විදිහට open වෙනවා. ඔයාලා app store එකෙන් download කරනවා නම් app store කියන එක touch කරගන්න, google play store එකෙන් download කරනවා නම් google play store කියන එක ලබා දෙන්න. මගේ android දුරකථනයක් නිසා මම google play store කියන එක touch කරගන්නවා. ඊළඟට බලා ගන්න පුළුවන් google play store එකෙන් මේ විදිහට open කරනවා. මෙතන install කියන එක ලබා දෙන්න. හරි, ඔයාලට බලා ගන්න පුළුවන් දැන් install වෙලා තියෙන්නේ. මම play කියන එක ලබා දෙනවා. ඊළඟට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඕපන් වෙනවා. මෙන්න මෙතනදී ඔයාලා sign up කියන එකට ලබා දෙන්න. ඊළඟට බලා ගන්න පුළුවන් continue with phone or email කියලා, continue with google කියලා, continue with wallet කියලා. ඉතින් ඔයාට email එකක් කරහා නැත්නම් gmail එකක් කරහා, එමත් නැත්නම් wallet එකක් කරහා log වෙන්න පුළුවන්. ඔයා කැමැතියක් මෙතනදී ලබා දෙන්න. මම continue with google කියන එක ලබා දෙන්නම්. ඊළඟට මම මෙන්න මේ විදිහට mail එකක් select කරගන්නවා. හරි, ඔයාට බලා ගන්න පුළුවන් ඉන්විටේෂන් කෝඩ් කියලා ඇවිල්ලා තියෙනවා. මෙතනට අනිවාර්යයෙන්ම ඉන්විටේෂන් කෝඩ් එකක් ඇතුළත් කරගන්න ඕනේ. ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා කෝඩ් එක, ඒක ඇතුළත් කරගන්න. හරි, B coin LK කියන කෝඩ් එක මම ඇතුළත් කරගත්තා. කම්ප්ලීට් කියන තැන ටච් කරගන්න. හරි, ඔයාට බලා ගන්න පුළුවන් දැන් අපි සාර්ථකව මෙන්න මේ මයිනින් ප්‍රොජෙක්ට් එකත් එක්ක එකතු වෙලා ඉන්නේ. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් බැලන්ස් එක මෙන්න මේ විදිහට පෙන්වනවා. ඔයාට දැන් පුළුවන් මෙන්න මෙතන තියෙනවා earn extra කියලා මෙන්න මේ 125ක් දක්වලා මෙන්න මෙතන ටච් කරගන්න. ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් set your username කියලා මෙන්න මෙතෙන්ට ඔයාලා username එකක් ඇඩ් කරගන්න. ඊළඟට complete කියන තැන ටච් කරගන්න. හරි, ඊළඟට ඔයාලට පුළුවන් මෙන්න මේ code එක copy කරගන්න. මෙන්න මෙතනින් share කරලා මෙන්න මේ app එක යාළුවෝ අතර share කරන්න. ඊළඟට ඔයාගේ code එක පාවිච්චි කරන්න කියලා එයාලට කියන්න. එතකොට ඔයාලට mining speed එක වැඩි කරගන්න පුළුවන්. ඊළඟට ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන මේ මැස්සෙක් ඉන්නේ, මී මැස්සෙක්, මෙන්න මේක ටච් කරගන්න. මෙන්න දැන් මී මැස්සා වැඩ පටන් අරගෙන තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න දැන් බැලන්ස් එක එන්න වැඩි වෙනවා. ඉතින් මෙන්න මේ විදියට තවත් යාළුවෝ ඔයාලගේ කෝඩ් එක පාවිච්චි කරාම තවත් ස්පීඩ් එක වැඩි කරගන්න පුළුවන්. ඉතින් මෙතනම ඔයාලට බලා ගන්න පුළුවන් එක කොයින් එකක් ලබා දීලා තියෙනවා. කොයින් 100ක් ඔයා එකතු කරගත්ත කියන්නේ USDT එකක් ඔයා හොයාගත්ත තමා. ඉතින් ඒක නිසා කවුරුත් මේ අවස්ථාව මගේ හැරගන්න එපා. පුළුවන් තරම් ටෝකන් එකතු කරගන්න. ඉතමත් ඉක්මනින් මේක ලිස්ට් කරපු ගමන් අපිට පුළුවන් මේ ටෝකන් සෙල් කරලා හොඳ මුදලක් හොයා ගන්න. මෙන්න මේ ෆ්ලැට්ෆෝම් එකේ තව අපිට වොලට් එකක් තියෙනවා. මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් වොලට් එක. ඊළඟට මෙන්න මේකේ තවත් කරන්න පුළුවන් දේවල් ගොඩක් තියෙනවා. මම ඉදිරියට ඒ ගැන දැනුවත් කරන්නම්. ඉතින් මම ඉදිරියට තවත් වීඩියෝ එකක් අරගෙන එන්නම්. කොහොමද නොමිනේ රිවෝඩ්ස් ලබා ගන්නේ? ඊට අමතරව කොහොමද අපි මේ එකතු වෙන ටෝකන් සෙල් කරන්නේ, නැත්තම් USDT බවට පත් කරන්නේ කියලා මේ ප්‍රොජෙක්ට් එක ලිස්ට් කරපු ගමන්ම. ඉතින් දැනට තියෙන හොඳ ප්‍රොජෙක්ට් එකක් ඔයාලට බලා ගන්න පුළුවන් මගේ Telegram channel එකේ details දාලා තියෙනවා. ඉතින් ගොඩක් කට්ටිය මේකට ට්‍රීට් කරලා තියෙනවා. ඒ වගේම හොඳ exchange site එක මේක ලිස්ට් කරන්න යනවා කියලා තොරතුරුත් ලබා දීලා තියෙනවා. ඉතින් Telegram channel එකට ගිහිල්ලා ඒ ගැන පොඩි අවබෝධයක් ලබා ගන්න. ඉතින් වැඩියෙන් මම මේ ගැන කතා කරන්න යන්නේ නැහැ. මොකද වීඩියෝ එක දික් වෙන නිසා හොඳ ෆ්ලැට්ෆෝම් එකක් කැමති අය කරන්න, මේක කරන්න කිසිදු මුදලක් වැය වෙන්නේ නැති නිසා ඔයාලා හැමෝටම මේක කරන්න පුළුවන්.
ඉතින් මම මේ විඩක මෙතනින් නතර කරන්න විශේෂයෙන්ම කියන්න ඕනේ ඔයාලට නොමිලේ පාඨමාලා හදාරන්න ඕන නම් මගේ YouTube නාලිකාවේ තියෙනවා පාඨමාලා ගණනාවක් ඒව හදාරන්න කිසිදු මුදලක් අය කරන්නේ නැහැ. ඒ වගේම දිනපතා නොමිලේ ක්‍රිප්ටෝ NFT ලබා ගන්න ඕන නම් දැන්ම අපේ YouTube නාලිකාව subscribe කරලා bell icon එක click කරගන්න ඔයාලට දිනපතා නොමිලේ ක්‍රිප්ටෝ NFT ලබා ගන්න පුළුවන්. ඉතින් මම මේ වීඩියෝ එක මෙතනින් නතර කරනවා. හෙටත් තරංගිනව නොමිලේ ක්‍රිප්ටෝ ලබා ගන්න පුළුවන් වීඩියෝ එකක්. ඒ වීඩියෝ එකෙන් හම්බ වෙනකන් ගිහිල්ලා එන්නම් ඔයාලට සුබ දවසක්.